කොහෙන් දාගත් නෑ මොකද්ද මේ බලෙන් මොකක් හරි දාගත්තා වගේ තමයි වුනේ මටත්. දැන් ඉතින් යන්න වෙන්නේ නෑ ගෙදර මට. මං හිතුවේ මේකෙවත් මට එස්කේප් වෙන්න පුළුවන් කියලා. බෑනේ කරන්න. අම්මට හුඩු ට්‍රේන් එකේ වේගය වැඩි වුණා. ඕක ඇදපන්, බ්‍රේක් එකද කොහෙද? ඇදපන් බං, ඇදපන්. ඇදපන් ලැගුත් වෙනවා එයා. ඇදපන් යකෝ. මේක ස්ටොප් වෙන්නේ නෑ. අඩෝ අඩෝ ස්ටොප් යන්. හරි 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 ස්ටොප් වුණා, ස්ටොප් වුණා. හරි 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 හරි. අඩෝ අඩෝ ඒ වැටෙනවා. අඩෝ වැටුණා. අම්මට හුඩු. ඊ මම ඉවරද? අඩෝ මම තම පණ පිටින් ඒත් සිහිය නෑ. අම්මට හුඩු ගේම් එක ඉවරයි. ඉතින් අපි බලමු ඊළඟ ගේම් එක ප්ලේ කරන්න මොකක් වෙයිද දන්නේ නෑ. Hello friends, ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Poppy Playtime Chapter 2 එකේ part 5 එක. ඉතින් මේක තමයි මේ ගේම් එකේ අන්තිමම එපිසෝඩ් එක. ඉතින් අපි ප්ලේ කරමු. ඉතින් මේ විදිහට යන්න ඕනේ. ඉතින් ඔයා කලින් එපිසෝඩ් එක බැලුවේ නැත්තම් දැන්ම ගිහිලා බලලා එන්න. මොකද අපි කලින් එපිසෝඩ් එකේ මමී ලොන් ලෙග් ඉවර කරා. ඉතින් එයාගේ නම තමයි ප්‍රභාකරන්. අපි ඒකේ අන්තිමේට වගේ දැන් මේක. ඉතින් අපි ඔන්න ට්‍රේන් කෝට් එකට ඇවිල්ලා, ඒ කියන්නේ ගේම් ස්ටේෂන් එකට. ඉතින් මෙතන පොපි ඉන්නවා. ද කොහෙද? මේ ඉන්නේ. ඉතින් තුන්වෙනි ගේම් එකේ කොලෙත් හම්බුණා පොපි ඇඟේ තිබිලා. හරි ඉතින් අපි පොපිව බේරගත්තා. ඉතින් මං අතට තිබ්බ ටේප් රෙකෝඩර් එකක් දැම්මා. ඒකේ තිබ්බේ ප්‍රොටෝටයිප් ගැන. ඉතින් ප්‍රොටෝටයිප් කියන්නේ ගේම් ඔක්කොගෙම හතුරා. ප්‍රධාන හතුරා. ඉතින් දැන් පොපි කිව්වේ අපිට ඔයාට යන්න කාලේ හරි ඔයා යන්න කියලා තමයි කිව්වේ. අපි යන් ඉතින් දැන් යන්න කිව්ව නම් යනවා, ඉතින් ඉන්න කිව්ව නම් ඉන්නවා. ඉතින් මෙන්න මෙතන ස්ලයිඩර් එකක් තියෙනවා. බලමු අපි කොහොමද ලිස්සලා යන්නේ කියලා. නෑ අපි පළවෙනි එපිසෝඩ් එකේ ලිස්සලා ගියා මට මතක විදියට. මෙහෙ මොකෙද්ද මේ? අම්මට උඩු අර බල්ලයි අමුතු එකෙකුයි ඉන්නවා. අර මේ තුන්වෙනි පාර්ට් එකේ හතරවෙනි පාර්ට් එකේ මේ හිටියා නේද බල්ලෙක්. ඒ බල්ලෙක් තමයි ඒ. හරිද? සමහර වෙලාවට වචන පැටලෙනවා. බෑනේ කරන්න. ඉතින් අපි ට්‍රේන් එකට ආවා. අපි ට්‍රේන් එකෙන් තමයි පෑල යන්න යන්නේ. මොකද්ද මේ අතට උනේ? අඩෝ අත දීපන් මගේ අත. අත. ආවා ආවා ආවා. ඉතින් මචං අපි මේකේ තියෙන ටික ගහගන්න ඕනේ. ඉතින් මං මේක ගහගන්නකම් ඔයා තාම මේ වීඩියෝ එකට ලයික් කරේ නැත්තම් දැන්ම ලයික් කරන්න. ඒත් එක්කම සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබලා දාන්න. ඉතින් මේක පිළිවෙලට ගහගන්න ඕනේ. රූප ටිකේ පිළිවෙල මේක තමයි. ඉතින් පළවෙනි ගේම් එකේ හම්බුන ටික තමයි මේ. ඉතින් මේකේ පාටත් හරියට හදාගන්න ඕනේ. මට වැරදුනා පොඩ්ඩක් ඉන්න. හරි ඉතින් මේක තමයි පාට පිළිවෙල. ඉතින් මං දැන් හදාගන්නේ මොකද්ද සංඛ්‍යා. අනේ මන්ද මට කියන්න තේරෙන්නේ නෑ. හරි ඉතින් කෝච්චිය ස්ටාර්ට් වුණා. දැන් ඉතින් අපිට යන්න තමයි තියෙන්නේ. ඉතින් අපි මෙතන තියෙන ඒවා ටිකක් ඇදලා කරලා බලමු මොකක් වෙයිද කියලා. හරි කෝච්චිය යනවා. ඉතින් දකුණු පැත්තේ තියෙන එක තමයි ඇත්තේ. එතකොට යනවා. අපිට ඉතින් බලන් ඉන්න තමයි තියෙන්නේ මොකක් වෙයිද කියලා. එන්න හිමින් යන්න බං. එපා එනවා. අන්න අතන ලයිට් එකක් පත්තු වෙනවා, මොකද දන්නේ නෑ. ඉතින් තුන්වෙනි ගේම් එක මොකද කියන්නේ? ප්ලේ කරමුද? මේ ෆෝන් එකේ නම් ප්ලේ කරන්න බෑ. I was so මේ ෆෝන් scared එකේ she'd මේකත් put me lag back in වෙනවනේ. that case. ඔව් මොකද්ද මේ පොපි But you කියන්නේ? saved me. You are ඔව් perfect. ඔව්. Too perfect to හරි, lose. හරි, හරි. I'm sorry. I ඉතින් can't මෙයා let you කියන්නේ leave. මේ ඔයා මාව I've never case met එකෙන් anyone opening like කරා. ඒ you. කියන්නේ පළවෙනි ගේම් එකේ. ඉතින් ඒක You නිසා know එයා how long බේරුණාලු. I've been stuck in that ඉතින් case? ඔයා යන්න එපාලු, අපිට අනතුරක් වෙයිලු. Too long. ඔයා එහෙම I had ගිහින් so much time to ගාවක් think කියනවා. and ඉතින් reflect. Respect කරනවා එයා. Time to figure out exactly what I would do when free. ඕහෝ. We'll set things අම්මට right. කුඩු. Terrible ඊ, things එහෙම have කරන්න එපා බ. happened. But I know that whatever I need you to do, එපා ඈ. you're capable. We will. ඕ මෙයා කියනවා ඒක නිසා ඔයාට යන්න දෙන්නේ නෑ කියලා. අඩේ එහෙම කරන්න එපා බං. මේ යන්න දෙන්නේ නෑලු, මේ පොපි මට යන්න දෙන්නේ නෑලු. හරිනේ අමාරුව. කොහෙන් දාගත් නෑ මොකද්ද මේ බලෙන් මොකක් හරි දාගත්තා වගේ තමයි වුනේ මටත්. දැන් ඉතින් යන්න වෙන්නේ නෑ ගෙදර මට. මං හිතුවේ මේකෙන් මට එස්කේප් වෙන්න පුළුවන් කියලා. බෑනේ කරන්න. අම්මට හුඩු. ට්‍රේන් එකේ වේගය වැඩි වුණා. ඕක ඇදපන්. බ්‍රේක් එකද කොහෙද? ඇදපන් බං, ඇදපන්. ඇදපන්. ලැගුත් වෙනවා ඒ අස්සේ. ඇදපන් යකෝ. මේකේ ස්ටොප් වෙන්නේ නෑ. අඩෝ අඩෝ ස්ටොප් වියන්. හරි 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 ස්ටොප් වුණා, ස්ටොප් වුණා. හරි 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 හරි. අඩෝ අඩෝ ඊ වැටෙනවා. අඩෝ වැටුණා. අම්මට හුඩු. ඊ මම ඉවරද? අඩෝ මම තම පණ පිටින් ඒත් සීය නෑ. අම්මට හුඩු ගේම් එක ඉවරයි. ඉතින් අපි බලමු ඊළඟ ගේම් එක ප්ලේ කරන්න මොකක් වෙයිද දන්නේ නෑ. ඉතින් මේකේ නම තමයි Poppy Playtime Chapter 2 Fly in the Web. එහෙනම් කොල්ලෝ අපි ගියා.